ආයුබෝවන් කියලා පිළිගන්නවා හැමෝම මගේ YouTube channel එකට upgrade creative. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ Photoshop වලින් පොඩි edit කරන්න පුළුවන් short වැඩ ගැන කියලා දෙන්න තමයි. ඉතින් මේ මම කරන විදිය කරන්න පුළුවන්. මේ කරන විදිය බලාගෙන ඔයාලා වෙනස් විදියට කරන්න. මොකද මම දෙන්නේ මේ idea එකක් විතරයි මෙහෙම කරන්න පුළුවන් කියලා. ඉතින් එහෙමනම් අපි බලමු කොහොමද කරන්න කියලා. ඉතින් තවමත් මගේ channel එක subscribe කරේ නැත්නම් subscribe කරන්න. ඒ වගේම තමයි ඔයාලට දිගටම Photoshop ගැන දැනගන්න වීඩියෝ නිතර ගේන්න තමයි බලාපොරොත්තුව. ඉතින් එහෙමනම් මේ වැඩේ කරන්නේ කොහොමද කියලා බලමු අපි.
ඉතින් මම හිතනවා යාළුවෝ ගොඩක් දැනුවත් වෙන්නේ නැති කියලා මේ සම්බන්ධව. ඉතින් එහෙමනම් තවත් මෙවැනි වීඩියෝ එකක් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.